Hi boys, මේ අපේ පස්වෙනි ව්ලොග් එක. අද අපි යන්න හිතන් ඉන්නේ වැවමැඩික ගලවෙල ප්‍රදේශයට අයත් වෙන්නේ. එහෙනම් අපි ගිහින් සෙට් වෙමු. එහෙනම් බොයිස් අපි ගමනාන්තයට ආවා. ඇත්තටම මේ අර හිතුවටත් වැඩිය මාර ලස්සනයි මේක. අපි අර අහක තිබ්බ විතර නේ අදනේ දකින්නේ. මාර ලස්සනයි ඔය අගට අනිත් පැත්තේ ගතියක් තියෙනවා නේ නිකන්. මේක ගලවෙලකට අයත් වෙන්නේ. අපි කිලෝමීටර් 20ක් විතර ආසන්නව ආවා. මේ අපේ ඉන්නේ ගයිඩ්. ගයිඩ් තමයි ඒ. එහෙනම් අපි උඩට යමු. ඔයාලට බැක් කැම් එකෙන් මේ වීඩියෝස් ටික දාන්න. ලස්සනයි ඇත්තටම මේ ටික. අදත් ඉතින් නැගිට ගත්තාම තියෙන්නේ උඩට වටින මෙතන මග නේ බං. ඒ මග බං අඩෝ මට ආසයි බං මේ වගේ තැනකින් නාන්න. අපි මැරෙනවා ඉන්න කලින්. යකෝ අපෙත් හැංගිච්ච කුසගතා තියෙනවා මේවට පයින්. ඒවා නම් එළියට එන්නේ සමහර වෙලාවට. පොඩ්ඩක් වගේ වුණා යන්න තියෙනවා. ඒකනේ. පාරේ ගහලා තියෙනවා ගල්. යන්න ඕනේ ඉතින් තියෙනවා. පාර දැක්කා. එතන ඉඳලා ගොඩක් දුර යන්න ඕනේ. ටිකක් තියෙනවා. යන්න පුළුවන්. කොහෙද මේ යන්නේ? මූ නම් මගු ගයිඩ් කෙනෙක්. යන්න පුළුවන්ලු. තව පොඩ්ඩක් යනවා යන්න. පේනවනේ. අපිට අර කැහිකට තමයි අත්තන උඩ ඉඳන් මෙතනට ආවේ. දැන් උඩට යන්නත් එපා කියලා මතක් වෙද්දි. මෙන්න නම් මරු ඈ. ඇත්තටම සුපිරි. මෙන්න තමයි මේ වේගනේ. වන් දන්නේ මෙතනින්.